Hi everyone, today we are going to talk about the present perfect tense with active voice and passive voice. ඔයා දන්නවද present perfect tense එක නිර්මාණය වෙන්නේ කොහොමද? ඒක active voice සහ passive voice විදියට අපි කොහොමද ලියන්නේ? ඒ වගේම ඒක ප්‍රායෝගිකව කොයි වගේ අවස්ථාවලදීද පාවිච්චි කරන්න වෙන්නේ කියලා අද දවසේදී අපි කතා කරනවා. ඔයාට තාමත් මේ පාඩම හොඳින් තේරුම් ගන්න බැරි වුණා නම්, ඉගෙන ගන්න බැරි වුණා නම්, තාමත් පැටලෙනවා නම් මෙන්න ඒකට විසඳුම මේ පාඩම මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන එක. අපි මුලින්ම බලමු active voice කර්තෘකාරක වාක්‍යයක්සේ කොහොමද මේ present perfect එක නිර්මාණය වෙන්නේ? ඒ වගේම කර්මකාරක වාක්‍යයක්සේ නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. අපි මුලින්ම කරන්න ඕනේ කර්තෘපදයට ගැලපෙන විදිහට has සහ have කියන උපකාරක ක්‍රියාපද දෙකෙන් එකකින් උදව් ගන්නවා. ඉන් අනතුරු අනිවාර්යයෙන්ම ක්‍රියාපදේ past participle form එක තමයි මෙන්න මෙතෙන්ද යොදා ගන්න ඕනේ. මෙන්න මේක තමයි active voice වලින් ලියන වාක්‍යයක ක්‍රියාපදේ නිර්මාණය වන ආකාරය. එතකොට passive voice වලදී සිද්ධ වෙන එකම වෙනස තමයි මැදට been කියන උපකාරක ක්‍රියාවෙන් උදව් ගැනීම. හරිම ලේසි මේක මතක තියාගන්නට. මේ දෙකේම නිර්මාණය වන ආකාරය එකයි has have සමග written යෙදලා තියෙනවා. නමුත් passive voice වලදී මැදට been කියලා තව උපකාරක ක්‍රියාවකින් සහයෝගය ගන්න ඕනේ. උදව්ව ගන්න ඕනේ. ඒක තමයි මේ දෙක අතර තියෙන වෙනස. ක්‍රියා ස්වරූපයේ දිහා බලලා වාක්‍ය හඳුනා ගන්න බොහොම පහසු ආකාරයක් මේ. ඉතින් මේවා නැතාර්ථයට හැරවීමේදී hasn't haven't බවට තමයි පත් වෙලා තියෙන්නේ. මෙතනදී අපි doesn't have don't have පාවිච්චි කරන්නේ නැහැ. ඇයි කියලා ඔයාලට නිකමට කියන්න පුළුවන්ද? ඒකට හේතුව මෙන්න මේකයි. ඒවා මේ අවස්ථාවේදී යෙදලා තියෙන්නේ උපකාරක ක්‍රියාපද ලෙස. ඒක කොහොමද හඳුනගන්නේ? ඇයි? අවසානයේදී තවත් ක්‍රියාපදයක් යෙදලා තියෙනවා. එහෙමනම් අවසානයේ තියෙන ක්‍රියාපදයේ සෑම මොහොතකදීම ප්‍රධාන ක්‍රියාපදේ වෙනවා. එතනින් එහාට යෙදෙන සියලුම දෙනා. දැන් මේ බලන්නකෝ active voice වලදී hasn't haven't වෙලා තියෙනවා. passive voice වලදී hasn't been haven't been වෙලා තියෙනවා. මෙතන තියෙන ප්‍රධාන ක්‍රියාව තමයි written. මේ පැත්තෙත් written. එහෙනම් ඉතිරි ඒවා ඔක්කොම උපකාරක ක්‍රියා. ඉන් අනතුරු අපි not එකතු කරන්නේ කොහටද? හැම උපකාරක ක්‍රියාවකටම එකතු කරන්න පුළුවන්ද? බෑ. මුලින්ම හමුවන උපකාරක ක්‍රියාවෙන් තමයි අපි උදව් ඉල්ලගන්නේ. එහෙම නැත්නම් එයා තමයි නැතාර්ථයට හරවන්නේ. ඒ වගේම ප්‍රශ්නයකදී අපි අන්න එයාවම තමයි මුලට ගෙනෙන්නේ. මෙන්න මේ මූලික නීති ටික ඔයා නිතරම මතකයේ රඳව ගන්න ඕනේ. දැන් අපි බලමු මේ සාමාන්‍ය ආකාරයට මේ වාක්‍යයක four forms නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. මම කියවනේ වාක්‍යයක four forms නිර්මාණය වන ආකාරය දැන ගැනීම ඉතාම අත්‍යවශ්‍ය වෙනවා. We have learnt English. අපි ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙනවා. We haven't learnt English. අපි ඉංග්‍රීසි ඉගෙනගෙන නැහැ. Have we learnt English? අපි ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙනවද? Haven't we learnt English? අපි ඉංග්‍රීසි ඉගෙනගෙන නැද්ද? Right. මෙන්න මේ විදිහට තමයි four forms නිර්මාණය වෙන්නේ. මෙතනදී have සහ haven't කියන එක මුලට එනවා. මොකද ඒව තමයි උපකාරක ක්‍රියා ප්‍රශ්නයක් නිර්මාණය කිරීමේදී. තව උදාහරණයක් බලමු අපි. She has gone out. ඇය ගිහිල්ලා එළියට. She has gone out. ඇය එළියට ගිහිල්ලා. She hasn't gone out. ඇය එළියට ගිහිල්ලා නැහැ. Has she gone out? ඇය එළියට ගිහිල්ලාද? Hasn't she gone out? ඇය එළියට ගිහිල්ලා නැද්ද? They have come. ඔවුන් ඇවිල්ලා ඉන්නවා. අපි මෙතනදී come යොදලා තියෙන්නේ come, came, come. past participle form එක අපි පාවිච්චි කරලා තියෙන්නේ. They have come. ඔවුන් ඇවිල්ලා ඉන්නේ. නැත්නම් ඇවිල්ලා ඉන්නවා. They haven't come. ඔවුන් ඇවිල්ලා නැහැ. Have they come? ඔවුන් ඇවිල්ලාද? ඒගොල්ලෝ ඇවිල්ලාද? Haven't they come? ඒගොල්ලෝ ඇවිල්ලා නැද්ද? මෙන්න මෙවැනි අර්ථ ගෙන දීම සඳහා තමයි අපිට four forms අනිවාර්යයෙන්ම දැනගත යුතු වෙන්නේ. four forms කියන පාඩමේදී තමයි අපි ඉගෙන ගන්නේ වාක්‍යයක් නැතාර්ථයට හරවන හැටි, එකී වාක්‍යයක් ප්‍රශ්නවලට කොහොමද ගන්නෙ, ඇතාර්ථයේ ප්‍රශ්නයක් නැතාර්ථයේ ප්‍රශ්නයක් නිර්මාණය වෙන්නේ කොහොමද කියලා අපිට ඉගෙන ගන්න ලැබෙන්නේ four forms කියන පාඩමේදී විතරයි. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ tenses පාඩමේදී four forms අමතක කරන්න එපා. දැන් අපි බලමු practical English section එකේදී මේක ප්‍රායෝගිකව අපිට කොහොමද පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ කියලා. කෙනෙක් අහනවා ඔබේ මෙහෙම. Have you seen this before? Have you seen this before? ඔයා මේක කලින් දැකලා තියෙනවද? එතකොට ඔයාට උත්තර දෙන්න පුළුවන් ඒ විලාසයෙන්ම. Yes,
I have. Are you seen it many times? ඔව් මම බොහෝ වාරයක් ඒක දැකලා තියෙනවා. Yes. Are you seen it many times? ඒ වගේම තවත් කෙනෙකුට කියන්න පුළුවන් මෙහෙමත් උත්තරයක්. I have never seen it before. I have never කවදාවත් නැහැ. I have never seen it before. මම මීට කලින් ඒක කවදාවත් දැකලා නැහැ. I have never seen it before. Have you ever been there? Have you ever been there? ඔයා කවදා හෝ ever කියලා පාවිච්චි කරන්නේ කවදා හෝ. Have you ever been there? ඔයා කවදා හෝ එහි ගිහිල්ලා තියෙනවද? දැන් බලන්න අපි අත්දැකීමක් ගැන කතා කිරීමේදී gone වෙනුවට පාවිච්චි කරන්න ඕනේ been කියන ක්‍රියාපදය. මේක අනිවාර්යයෙන්ම ඔබ perfect tense එකේදී මේ ක්‍රියාපද දෙක නිතරම පැටලෙනවා බොහෝ අයට. කොතෙන්ද gone යොදන්නේ කොතෙන්ද been යොදන්නේ කියලා පැටලෙනවා. මම ඒක අද නිවැරදි කරලා ඊටාම පහසුවෙන් මතක තියාගන්න ආකාරය ඔයගොල්ලන්ට කියලා දෙනවා. දැනට බලා ගන්න මෙතනදී අහන්නේ ඔයා කවදා හෝ එහි ගිහිල්ලා තියෙනවද? අත්දැකීම ගැනයි කතා කරන්නේ. Are you been there twice? Are you been there twice? Twice means two times. Two times. දෙවරක් කියන්න අපි පාවිච්චි කරනවා two times කියලා. ඒකට තනි පදේ තමයි twice කියලා කියන්නේ. Are you been there twice? මම එහි දෙවතාවක් ගිහිල්ලා තියෙනවා. දෙපාරක් ගිහිල්ලා තියෙනවා. Have you done your homework? ඔයා homework කරලාද තියෙන්නේ? Have you done your homework? හොඳයි. දැන් මම අර ඕගොල්ලන්ට කියලා දෙනවයි කියලා පොරොන්දු වුණ පාඩමයි මෙතන තියෙන්නේ. මේ බලන්න. He has gone to කතරගම. එහෙම නැත්නම් මෙතනදී යොදන්න පුළුවන් he has been to කතරගම කියලා. දැන් මෙහෙම යෙදුවොත් මොකද්ද සිද්ධ වෙන්නේ? gone යෙදුවොත් මොකද වෙන්නේ? been යෙදුවොත් මොකද වෙන්නේ? දෙකම එකයිද? He has gone to කතරගම කියලා ඕගොල්ලෝ කිව්වොත් at the time of speaking he must be there in කතරගම. මේ වෙලාවේ ඔහු ඉන්න ඕනේ කතරගම අපි gone කියන වචනේ යෙදුවොත්. But when we talk about the experience we must choose the verb been instead of gone. අපි අත්දැකීම ගැන කතා කිරීමේදී ඒ කියන්නේ කතරගම ගිහිල්ලා තියෙනවා කියන අත්දැකීම ගැන කතා කිරීමේදී අපි භාවිත කරන්න ඕනේ gone කියන ක්‍රියාපදයේ වෙනුවට been කියන ක්‍රියාපදය. මෙන්න මේ දෙක අතර වෙනස මේකයි. මෙන්න මෙවැනි වාක්‍යයක අර්ථය වෙනස් වෙන්නේ අන්නේ විදිහටයි. නැවතත් මම කියන්නම් මේ කතා කරන මොහොතේදී ඔහු කතරගම නම් ඉන්නේ කතරගම ගිහිල්ලා නම් ඉන්නේ අපි කියන්න ඕනේ කොහොමද he has gone to කතරගම. ඔහුගේ අත්දැකීම නම් කතා කරන්නේ ඔහු කතරගම ගිහිල්ලා තියෙනවා. කීප වතාවක් වෙන්න පුළුවන් එක වතාවක් වෙන්න පුළුවන් අන්නේ අත්දැකීම ගැන නම් කතා කරන්නේ අපි කියන්න ඕනේ he has been to කතරගම කියලා. ඉතින් කතරගම වෙනුවට ඔයාලා විවිධ නම් පාවිච්චි කරන්න විවිධ ස්ථාන පාවිච්චි කරන්න මේ වෙනුවට මේ වාක්‍ය පාඩම් කරගන්න අවශ්‍ය නිසා. You can say I have been to Jaffna. I have never been to Jaffna. I have been to England. I have never been to England. ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. නමුත් ඔයා දෙය කියන වචනේ ගන්නකොට නම් to පාවිච්චි කරන්න එපා. I have been there කියලා ඔයා කියන්න ඕනේ. I have been there. I have been there. We have been taught English. දැන් මෙහිම වාක්‍යයක් තිබුණු තේරුම මොකක්ද? හොඳින් අල්ලගන්න. මැදට BEEN යෙදිලා තියෙනවා නම් මේක මොකක්ද? have has සමග මැදට BEEN ඉන්පස්සේ past participle verb එකක් තියෙනවා. එතකොට මේ වගේ ක්‍රියාපද තුනක් යෙදිලා තියෙනවා. එහෙමනම් අනිවාර්යයෙන්ම මේක මොකක්ද? perfect tense එක passive form එකෙන් තියෙන්නේ. එහෙමනම් මේ කියන්නේ we have been taught කියන්නේ අපිට උගන්වලා තියෙනවා. මොනවද? English ඉංග්‍රීසි. අපිට උගන්වලා තියෙනවා ඉංග්‍රීසි. මෙන්න මේ අර්ථය ගෙදීම සඳහා වාක්‍ය ලියන්න ඕනේ. ඔයා කියන්න ඕනේ මෙන්න මේ විදිහටයි. We have been taught English. English has been taught to us. English has been taught to us. මේ කියන්නේ මොකක්ද? නැවතත් passive voice වාක්‍යයක්. English has been taught. ඉංග්‍රීසි උගන්වලා තියෙනවා to us. අපට. ඉංග්‍රීසි උගන්වලා තියෙනවා අපට. පළවෙනි වාක්‍ය අපිට උගන්වලා තියෙනවා ඉංග්‍රීසි. දෙවෙනි වාක්‍ය ඉංග්‍රීසි උගන්වලා තියෙනවා අපිට. මේ අර්ථය දෙකම එකයි. නමුත් කියන ආකාරය දෙආකාරයක්. When there are two objects we use two passive forms. කර්මපද දෙකක් යෙදෙනකොට passive voice එකක් දෙආකාරයකින් ලිවීමේ හැකියාව තියෙනවා. හොඳයි. දැනට ඒ කොටස විතරක් මතක තියාගන්න. ඉදිරි දවසකදී අපි තවදුරටත් මේ සම්බන්ධව සාකච්ඡා කරනවා.
She has been advised umpteen times. ඇයට අවවාද කරලා තියෙනවා. ඇය නෙමෙයි කරලා තියෙන්නේ. මොකද been යෙදලා තියෙනවා. ඒකට passive voice. කර්මකාරක වාක්‍යයක්. She has been advised කියලා කියන්නේ ඇයට අවවාද කරලා තියෙනවා umpteen times. Very many times in English. In Sinhala අනන්තවත් අනේක වාරයක්. හිසේ කෙස් ගානට කෙස් පැලෙනකම් අන්නේ අර්ථ ගැනීම සඳහා තමයි umpteen times පාවිච්චි කරන්නේ. I taught you this phrase umpteen times. මම මේ phrase එක ඔයාට අනන්තවත් උගන්වලා තියෙනවා. She has been advised umpteen times. අර වාක්‍යමයි නැවත තියෙන්නේ. She has been advised umpteen times. ඒට අනන්තවත් අවවාද කරලා තියෙනවා. But she doesn't care hand for it. ඒ වුණාට එයා ඒක තුට්ටුවකටවත් ගණන් ගන්නේ නැහැ. අන්න දැන් කෙටි වාක්‍ය ප්‍රමාණවත් මදි කියන අයට ඔන්න තියෙනවා මේ වාගේ වාක්‍ය පාඩම් කරගන්න. ඇත්තටම සරල වාක්‍ය මම පාවිච්චි කරන්නේ පාඩම් පැහැදිලි කිරීම සඳහා. තාමත් ඉංග්‍රීසි අල්ලගන්න බැරි වෙච්ච කෙනාට සංකීර්ණ වාක්‍ය දීලා මෙව උගන්වලා හරියන්නේ නැහැ. එයාට ඕනි මේ වාක්‍ය රටාව හොඳින් අවබෝධ වෙන්න නම් බොහොම සරලව කියලා දෙනවා වගේම ඒ සඳහා සරල උදාහරණ පාවිච්චි කරන්න ඕනි. ඒ නිසා තමයි මම මේ දේ කරන්නේ. නමුත් ඒක දැනටමත් දන්න අයට තමන්ගේ දක්ෂතාවයන් පෙන්වන්න පුළුවන්. මෙන්න මේ වාගේ තව දුරටත් එයා අර්ථ ගන්නවමින් වාක්‍ය එහෙම නැත්නම් වාක්‍යාංශ ඊට එකතු කරමින් ලස්සන නිර්මාණයක් කරන්නට පුළුවන්. She has been advised umpteen times. ඇයට අනන්තවත් අවවාද කරලා තියෙනවා. හිසේ කෙස් ගානට අවවාද කරලා තියෙනවා. කෙස් පැලෙනකන් අවවාද කරලා තියෙනවා. But she doesn't care hand for it. නමුත් ඇය ඒක තුට්ටුවකටවත් ගණන් ගන්නේ නැහැ. Sinhala slangs and English equivalents. සිංහල ගැමි ව්‍යවහාර සහ ඊට සමාන ඉංග්‍රීසි යෙදුම් යන මාතෘකාව යටතේ මම වීඩියෝ දෙකක් සකස් කරලා දාලා තියෙනවා මගේ channel එකේ. ඔයාලා අනිවාර්යයෙන්ම ඒක නරඹන්න ඕනේ. තාමත් ඔයාට ඒක නරඹන්න බැරි වුණා නම්. එක වීඩියෝ එක එවැනි යෙදුම් 50කුත් තවත් වීඩියෝ එක එවැනි යෙදුම් 30කුත් ඇතුළත් කරලා තියෙනවා. අන්න ඒ අතරින් එකක් තමයි මම මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. She doesn't care hand for it. ඇයි ඒක තුට්ටුවකටවත් ගණන් ගන්නේ නැහැ. එහෙමනම් සම්පූර්ණ මේ වාක්‍යවල තේරුම මොකද්ද වෙන්නේ? ඇයට අනන්තවත් අවවාද කරලා තියෙනවා. නමුත් ඇය ඒක තුට්ටුවකටවත් ගණන් ගන්නේ නැහැ. Then how do you say that in English? She has been advised umpteen times, but she doesn't care hand for it. Our new house has been built by now. අපේ අලුත් නිවස has been built. ඉදි කරලා තියෙනවා by now. වර්තමානයේ වන විට. මේ වන විට. අන්න අර්ථය. by now කියන්නේ මේ වන විට. මේ වන විට අපි නිවස අලුත් නිවස ඉදි කරලායි තියෙන්නේ. Are you being selected to the campus? බොහොම සරල යෙදුමක්. Are you being selected? මම තෝරලා නෙමෙයි මෙතන තියෙන්නේ මාව තේරිලා ඉන්නේ. මොකද passive voice. Are you being selected? මාව තේරිලා ඉන්නෝ to the campus. campus එකට. We haven't been informed yet. We haven't been informed yet. Yet තවම. We haven't been informed. Passive voice. been යෙදලා තියෙනවා මැදට. එහෙමනම් passive voice. We haven't been informed. අපිට දැනුවත් කරලා නැහැ තාම. අපිව දැනුවත් කරලා නැහැ. නැත්නම් අපිට දැනුම් දීලා නැහැ තාම. අපිට දැනුම් දීලා නැහැ තාම. We haven't been informed yet. The public have been informed about this pandemic situation. මහ ජනතාවට මේ වසංගත තත්ත්වය ගැන දැනුම් දීලායි තියෙන්නේ. The public have been informed about this pandemic situation. Over 150 centers have been established to treat corona patients. මේ මොකක්ද කියන්නේ? over වඩා වැඩි අධික 150 centers මධ්‍යස්ථාන 150ට වඩා අධික සංඛ්‍යාවක් have been established ස්ථාපිත කරලා තියෙනවා. to treat ප්‍රතිකාර කරන්නට to treat corona patients. කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර කරන්නට මධ්‍යස්ථාන 150කට අධික සංඛ්‍යාවක් ස්ථාපිත කරලා තියෙනවා. Over 2000 corona patients have been detected today. මේ මොකක්ද කියන්නේ? 2000කට වඩා කොරෝනා රෝගීන් සංඛ්‍යාවක් have been detected හඳුනාගෙන තියෙනවා today. අද 2000කට අධික කොරෝනා රෝගීන් සංඛ්‍යාවක් හඳුනාගෙන තිබෙනවා. Over 2000 corona patients have been detected today. The vaccine hasn't been given to many of the people. The vaccine, vaccine එන්නත hasn't been given දීලා නැහැ to many of the people. මිනිසුන්ගෙන් බොහෝමයකට එන්නත දීලා නැහැ. The payment has been made by me. ගෙවීම payment ගෙවීම
has been made හදලා තියෙනවා by me මා විසින්. නමුත් මෙතනදී අපි made භාවිතා කරන්නේ ඉංග්‍රීසියේ යොදන ආකාරය එදෙසයි. The payment has been made by me. ගෙවීම් කරලා තියෙන්නේ මං විසින්. Travel restrictions have been imposed. Travel restrictions කියන්නේ මොකද්ද? සංචරණ සීමා. Have been imposed. පනවලා තියෙනවා. පනවලා තියෙනවා. මේක passive voice වාක්‍යයක්. Curfew has been imposed. ඇඳිරි නීතිය පනවලා තියෙනවා. එහෙමනම් ඉවත් කරලා තියෙනවා කියලා කොහොමද කියන්නේ? lift කියන එකෙන් හැදෙන lifted පාවිච්චි කරන්න. Curfew has been lifted. ඇඳිරි නීතිය ඉවත් කර තිබේ. ඇඳිරි නීතිය ඉවත් කරලා තියෙනවා. Several decisions have been made. Several decisions කියන්නේ මොනවද? තීරණ කිහිපයක් have been made. අරගෙන තියෙනවා. To minimize අවම කරන්නට the impact බලපෑම caused ඇති කරන to the people මිනිසුන්ට and the economy ආර්ථිකයට due to හේතු කොටගෙන the travel restrictions සංචරණ සීමා. දැන් මොකද්ද මේ කියන්නේ? සංචරණ සීමා හේතු කොටගෙන ආර්ථිකයට සහ මිනිසුන්ට ඇති කරන බලපෑම අවම කරන්නට තීරණ කිහිපයක් අරගෙන තියෙනවා. සංචරණ සීමා හේතු කොටගෙන ආර්ථිකයට සහ මිනිසුන්ට ඇති කරන බලපෑම අවම කරන්නට තීරණ කිහිපයක් අරගෙන තියෙනවා. මෙන්න මෙවැනි අදහසක් එක වාක්‍යයක් ලෙස කියන්නේ මෙන්න මෙහෙමයි. Several decisions have been made to minimize the impact caused to the people and the economy due to the travel restrictions. Several decisions have been made to minimize the impact caused to the people and the economy due to the travel restrictions. මේ විදිහට වාක්‍ය දිගට ලියන්නත් පුළුවන්. ඉතින් අපි අපේ channel එකේදී දැනට සාකච්ඡා කරමින් ඉන්නේ බොහොම සරල වාක්‍ය සරල විදිහට පාඩම් පැහැදිලි කරමින් යන ගමනක්. නමුත් ඉදිරියේදී අනිවාර්යයෙන්ම ලොකු වෙනසකට භාජනය වෙනවා මේ අපේ 125 වෙනි වීඩියෝ එක. ඉංග්‍රීසි මුල ඉඳන් විධිමත්ව පිළිවෙලකට ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට වීඩියෝ දැන් 125ක්ම අපේ channel එකේ තියෙනවා. ඒ හොඳටම ප්‍රමාණවත් වෙනවා ඔයාලගේ ඉංග්‍රීසි දැනුම දියුණු කර ගන්නට. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා සූදානමින් තියාගන්න එවැනි වීඩියෝත් ළඟදීම බලාපොරොත්තු වෙමින් ඉන්න. So thank you very much for being with me. I am coming again with my next video. Until then, have a nice time. Bye.